සියලු දෙනාම සාදරයෙන් පිළිගන්නවා මයුසි ලයිව් YouTube channel එකට. අපි අද ආවා බේස් ෆෝටෝ වල තියෙන Anaconda එකට. මේ අපි මේ කියන්නේ ජනවාරි මාසේ බලාපොරොත්තු වෙනවා කැම්පින් යන්න. ඒකට බඩු ටිකක් ගන්න තමයි ආවේ. ඔයගොල්ලන්ට පෙන්නන්න මෙහි සාමාන්‍යයෙන් කැම්පින් යන්න අපි මොනවද ගන්න කියලා. මේක ෆස්ට් ටයිම් තමයි අපි බඩු ගන්න යන්නේ. අපි කැම්පින් යන්න මුකුත්ම දන්නේ නැහැ. මෙතනින් දැන් මේගොල්ලන්ගෙන් අහලා මොනවද අවශ්‍ය දේවල් කියලා අපි පොඩ්ඩක් ටෙන්ට් එකක් ඒත් එක්ක මේ අවශ්‍ය දේවල් ටික ගන්න යන්නේ. අතට ගිහිල්ලා බලමු අපිත් එක්කම කොහොමද ප්‍රයිස් එක කියලා. එක එක මේ කියන්නේ මිල ගණන් වලට තියෙනවා. අද මේ අර ගිය මාසේ තිබ්බ බොක්සින් ඩේ එකේ සේල් එක තාම තියෙනවා කියලා තියෙනවා. අපි ගිහිල්ලා බලමු කොහොමද කියලා 130ක් 150ක් වගේ ඩිස්කවුන්ට් දාලා තියෙන්නේ. අපි ගිහිල්ලා බලමු යන් අපිත් එක්ක මොනවද ඕගොල්ලන්ටත් බලා ගන්න පුළුවන් ඕස්ට්‍රේලියාවට ආපුවාම සහ ඇවිල්ලා ඉන්න අයට සමන Anaconda එකේදී ඕගොල්ලන්ට හොඳ කැම්පින් අයිටම්ස් ගන්න පුළුවන්. හරි. මේ හරිය ඇඳුම් දාලා තියෙනවා තර්මල්ස් තියෙනවා. අපි තර්මල්ස් ගන්න ඕනේ. හැබැයි මේ දවස්වල ඕනේ නැහැ. පස්සේ ගමුනේ දයි. ඔව් පස්සේ ගමුනේ. විශ්ව ජගත් අය වින්ටර් වෙයා ගොඩක් අඩුවට තියෙනවා. අපි අර ස්නෝ බලන්න යන්න එහෙම ඇඳුම් ගත්තේ මෙතනින්. අපිට යන්නුන් නැහැ ඒ වුණාට. අඳුම් වලට ඔය විදිහේ 40% 30% ඒ විදිහේ ඩිස්කවුන්ට් දාලා තියෙනවා ගොඩක් අඳුම් වලට. අපි ගිහින් බලමු ටෙන්ට්ස් හොයාගන්න බැරුණා තාම නේද අයියේ? Are these mattress? මේ මොනවාද? Sleeping bags. මෙතන තියෙන sleeping bags club members ලට $39 වලට ගන්න පුළුවන්. අපි ගිය පාර ආපු වෙලේ membership එක ගත්තා. මෙතන ඔක්කොම තියෙන්නේ ෆිෂින් වලට ඕන වෙන දේවල්.
මෙතන තියෙනවා මොනවද අය? ගෑස් කුකර්ස්. portable gas stove. 12 ඒක අරින්න බෑ ටේප් කරලා තියෙනවා. හරිද ගන්නද? ආර ඔතන ලොකු එකක් තියෙනවා අර ගන්නවද? අපිට දැන් අරයට එකක් තියෙනවා කිව්වනේ. ඒක ගමු. ඒගොල්ලෝ ඒක ඉක්මනට හදන්න පුළුවන් ඒක තරයි යනවා. හොඳයි තිනේ මේක. හොඳයි තිනේ රිවිව් බලමුද? හොඳයි තිනේ මේකේ තියෙන බඩු හොඳයි. ෂුවර්ද නැත ආයෙ එන්න වෙනවා. මොනවද ඒක කියන්නේ? දන්න යනවද? මේ බෝට් සීට් මේ බෝල DPA මේ ටික ඔක්කොම දෙන්නේ backpacks and travel packs. අතනත් sleeping bags තියෙනවා. එතනේ අඩුයි නම් අපි එතනින් එකක් ගමු. Sure? ඒ කියන්නේ වතුර බොන්න. මේ colors තියෙනවා මෙතන. hammocks තියෙනවා. ස්ලීපින් බෑග්ස් ලොකු ප්‍රයිස් රේන්ජ් එකක තියෙනවා. මෙතන තියෙනවා 300 ගණන් වලටත්. මේකද ගන්නේ? කීයද ඒක? 38. අර 9ට තියෙන ග්‍රේ ජායි. ගණන්නේ ඕක කේමන්ට් එකද? කේමන්ට් එක තිබ්බද? මේ කේමන්ට් එක ගන්න. හැබැයි කේමන්ට් එකේ ඒවා නිකන් මෙතෝ රහක් නෑ. දෙසරයයි එක සැරයයි. ඔව්. පර්පස්. හොතල්. yes. ඒකට අපිට උයන්න මේ වදින්න ඕන එක පුළුවන්. ඒකේ ප්‍රයිස් එක උනේ 84යි. එක එක පීසස් වෙන වෙනම ගන්නවට වඩා එක ලාභයි සෙට් එකම ගන්න එක. මේ මොනවද මේ වෝටර් කෑන්ස්ද? ඕනද වතුර? නෑ මං අහන්නේ අපි එක ගන්නවද කියලා. අපි වතුර ගෙනියන්නේ කෙලින්මනේ. බෝතල්ද? ඔව්. 12 can. ඒක දෙන්න හරිය.
පිහි ඕන වෙන්නේ නැද්ද මොකටවත්? අපි ඉස්සෙල්ලා ටෙන්ට් එක අරන් යමුනේ. අපිට බඩු බලලා එපා වුණා. ඊට පස්සේ අපි ගියා ටෙන්ට් එක ගන්න. මේ දැන් ටෙන්ට් ගන්න ගියාට පස්සේ එතනත් පිස්සු හැදෙනවා. එක එක જાතිය ටෙන්ට් තියෙනවා. ඒ කියන්නේ මොකක් ගන්නද කියලා හිතා ගන්න බැරුව හිටියේ. ඊට පස්සේ එතන අර මේ ඉන්න මේ කියන්නේ සේල්ස් ඇසිස්ටන්ට් එක්කෙනෙකුට කතා කරලා එයා කියලා කිව්වා මොනවද කියලා. දැන් අපි දෙන්නට සාමාන්‍යයෙන් 3 දිනකට නිදා ගන්න පුළුවන් ටෙන්ට් එකක් හොඳයි කියලා. ඒ වුණාට අපි දෙන්න ටිකක් ඒ කියන්නේ තව කවුරුහරි අපිත් එක්ක යන්න ඕන නිසා අපි දෙන්න 4 දිනකට නිදා ගන්න පුළුවන් ටෙන්ට් එකක් ගත්තා. ඒකට උනේ $120ක්. දැන් මෙතන මේ වටේට මේගොල්ලෝ ඩිස්ප්ලේ කරලා තියෙනවා ටෙන්ට් සමහරක් මාර ලොකු. ඒ කියන්නේ 8 දිනකට 10 දිනකට නිදා ගන්න පුළුවන් පත ටෙන්ට්. මේ ඒවා සාමාන්‍යයෙන් $500 600 18ක් තියෙන. ඉතින් එච්චර ගාණක්කට යන්න අමාරුයිනේ. නිසා අපි අරකට ගත්ත. හැබැයි ටෙන්ට් එක නරකම නැහැ. අපි ගත්ත ටෙන්ට් එක තමයි මෙතන මේ පල්ලෙහාම මේ ට්‍රේ එකේ තියෙන්නේ. ඒක ඔස්ට්‍රේලියා කියලා ටෙන්ට් එක. ඒක 200 ගාණක් තියෙන එක. ක්ලබ් ප්‍රයිස් එක 119කට දාලා තිබ්බේ. අපි ඒක තමයි ගත්තේ. මෙතන මේ තියෙන කොළ පාට එක ඔයගොල්ලන්ට පෙන්නනම් අපි ටෙන්ට් එක ගැහුවට පස්සේ කොහොමද තියෙන්නේ කියලා. අපි ආගෙන් අහමු. එනවා හොඳයි සුදු. මා එන්නකො යාට කතා කරන් එන්න. ප්‍රීමියම් ජම්බෝ කියන මේක සයිස් එක තියෙනවා නේ. ඊට එයා කියයිනේ. අර තුන ජම්බෝ එක හොඳයි කියලා. with pillow. ඊට පස්සේ අපි ගත්ත mattress එකක්. ඒක අර self-inflated mattress එකක්. අපි වීඩියෝ එක ඉස්සරහදී ඔයගොල්ලන්ට ගෙදර ඇවිල්ලා ඒ ටික ඕපන් කරලා ඔයාලට පෙන්නන්නම්. ඔය විදිහට තමයි අපි Anaconda එකෙන් ගත්තේ බඩු ටිකක්. ඒ කියන්නේ මේන්ලි අවශ්‍ය දේවල් ටික තව අපි Kmart එකෙන් ඒත් එක්කම වනින්ස් එකෙන් තව අවශ්‍ය පොඩි අයිටම්ස් එකක් ගත්තා. ඔයගොල්ලන්ට හැම දෙයක්ම අපි අපේ කැම්පින් ටුවර් එකේදී පෙන්නන්නම්. ඒත් එක්කම මේවා අපි ගෙදර ගිහිලා චෙක් කරා. ඒ ටිකත් වීඩියෝ එක ඉස්සරහට තියෙනවා. අපි බට්ටු එක අරගෙන ආවා. දැන් කාර් එකට පටව ගත්තා. අපි ගෙදර ගිහිල්ලා ඔයගොල්ලන්ට කියන්නම් ගත්තේ මොනවද කියලා, කොහොමද කීයක් ප්‍රයිස් එක ගියාද කියලා. අපිට ගියා 515ක් මේ බඩු ටිකට ගත්ත ඒවා ටිකට. අපි ගොඩක් දේවල් ගත්තා. ගත්තේ මොනවද කියලා ගෙදර ගිහිල්ලා කියන්නම්. මේ කාර් එකේ ඩිකේ පිරෙන්නම බඩු තියෙනවා. මේ තියෙන්නේ අපි මේ උයන්න කරන්න ඕන දේවල් ටිකක් ගත්තා. ස්ලීපින් බෑග් ගත්තා. ටෙන්ට් එකක් ගත්තා. 4 දිනකට නිදියන්න පුළුවන්. ඊට පස්සේ ටේබල් එකක් ගත්තා. එයා මැට්‍රස් එකක් ගත්තා. මේ බියුටින් ස්ටේව් එකක් ගත්තා. ඒ වගේ තව බඩු කීපයක් ඇඳුම් වගේ ඉක්කොත් අරගත්තා. අපි මේ දේවල් හැම එකක්ම ඔයගොල්ලන්ට ගෙදර ගිහිල්ලා විස්තර කරන්න මොනවද ගත්තේ, කීයක් වුණාද කියලා. එහෙනම් වීඩියෝ එකත් එක්කන් තවදුරටත් රැඳිලා ඉන්න. අපි දැන් ඔයගොල්ලන්ට පෙන්වන්න යන්නේ අපි Anaconda එකෙන් ගත්ත බඩු ටික. අපි කීපයක් ගත්තා. මේ අපේ පළවෙනි කැම්පින් එක්ස්පීරියන්ස් එක. සමහරක් වෙලාවට මේ බඩු මදි වෙයිද දන්නෙත් නැහැ. එක නයිට් එකක් තමයි අපි යන්න හිතාගෙන ඉන්නේ. අපි ගත්ත ඒවා ටික පොඩක් ඔයගොල්ලන්ට කියන්න. අපි ගත්තා පෝටබල් ගෑස් ස්ටෝව් එකක්. මේකට අර මේ බියුටේන් බෝතල් තියෙන බෝතල් දාලා සෙට් කරන සීන් එකක් තියෙන. මම ඔයගොල්ලන්ට පොඩ පෙන්නන්නම් ඒක. අපි දන්නෙත් නැහැ මේ කරන හැටි. මම වීඩියෝ එකක් බලලා මේවා කරා. මේ විදිහට පැකේජ් එක තියෙන්නේ. මේ තියෙන්නේ මේ බ්‍රෑන්ඩ් එක. පස්සේ ඒක කොල්ල හොඳට පැක් කරලා තියෙනවා. මේ විදිහට තමයි තියෙන්නේ සීන් එක. ඊට පස්සේ මේක මේ විදිහට ඇරලා මෙතෙන්ට බෝතල් එක දාන්න තියෙන්නේ. අපි තාම ගෙනාවේ නැහැ බියුටන් කෑන් ටික. ඔයගොල්ලන්ට පෙන්නන්නම් මේ අපේ කැම්පින් ගහුවට පස්සේ නැත්නම් කැම්පින් ගහද්දී ඔයගොල්ලන්ට පෙන්නන්න මේකෙන් යන්නේ කොහොමද කියලා. මේක නම් ටිකක් හොඳට තියෙනවා නේද?
හොඳට හයියට තියෙනවා. අපි මේ ෆස්ට් ටයිම් තමයි මේ වගේ යූස් කරන්න බලාගෙන ඉන්නේ. මම හිතන්නේ ගොඩක් කැම්පින් ගිහපු අය නම් දන්නවා ඇති. මේකේ මිල $29යි උනේ. මේක 29ක් වුණා කියන්නේ මේ Anaconda එකෙන් ගද්දි ක්ලබ් ප්‍රයිස් එකට දාලා ගන්න පුළුවන්. සාමාන්‍යයෙන් මෙහි මෙල්බර්න් හරි ඕස්ට්‍රේලියාවේ ඉන්න අය නම් දන්නවා ඇති. ක්ලබ් ප්‍රයිස් එකට ගන්න පුළුවන්. ඒ නිසා මම හිතනවා Anaconda එකේ ටිකක් ලාභ වෙන්න ඇති කියලා. මම දන්නේ නැහැ සාමාන්‍ය බඩින්ස් එකකිනුත් මේවා තියෙනවා. Big W එකෙත් තියෙනවා. Kmart එකෙත් තියෙනවා. Kmart එකේ වඩා නම් මේවා ටිකක් හොඳයි. හරි. ඊළඟට අපි ගත්තා මේ ස්ලීපින් බෑග් එකක් ගත්තා. මේක තමයි බ්‍රෑන්ඩ් එක. මේකට වුණා $39ක්. මේකේ කම්ෆර්ට් රේටින් එක සෙල්සියස් 0 වෙනකන් ඉන්න පුළුවන් කියලා කියනවා. කොහොමද දන්නේ? එදාට දැනට ප්‍රෙඩික්ට් කරලා තියෙන උෂ්ණත්වය සෙල්සියස් 19 පාන්දර වෙද්දී 15 විතර වෙනවා කියලා තියෙනවා. ගොඩක් වෙලාවට මේක හොඳ ඇති. අපි මේවා නිදාගෙන නැහැ. නිදා ගන්න පුළුවන් නෑ. මේ තියෙන්නේ අපි ගත්ත ස්ලීපින් බෑග් එක ස්නිෆෙක්ස් කියලා. මේ ඇත්තටම හොඳයි. අතුල හොඳට පැඩින් කරලා තියෙනවා. මේ පැත්තේ සිප් එක තියෙනවා. සිප් එක ඇරලා මේක ගොඩක් දිගාරින්නත් පුළුවන්. මෙතනින් මේක ඕනනම් අපිට මෙට්ටයක් විදිහටත් මම හිතන්නේ යූස් කරගන්න පුළුවන්. මෙට්ටේ උඩින් දාලා ඒ තරම් ලොකුයි මේ. සෑහෙන ලොකු ස්ලීපින් බෑග් එක. ඒක නම් මාර වටිනවා. $39යි මෙතර උනේ. ඔයගොල්ලන්ටත් මෙහෙනම් මම හිතන්නේ ලංකාවෙත් මේ වගේ ඒවා ඇති. අපි ලංකාවේ ඉතින් කැම්පින් කරලා නැති නිසා අයිඩියා එකක් නැහැ. මෙහෙ යනම් ගොඩක් කැම්පින් කරනවා. මේ අපේ ස්ලීපින් බෑග් එක. හරි. ඊළඟට අපි ගත්තා ඩබල් මෙට්ටයක්. මේ අර මේක මේ කකුලෙන් හුලං ගහන එක නෙමෙයි. මේක self inflated එකක්. ඒ කියන්නේ මේක දිගෑරියට පස්සේ මේ මෙට්ට විසින්ම හුලං උරාගෙන මේක පිම්බෙනවා. මේ Anaconda එකෙන් ගද්දි ඒගොල්ලෝ කිව්වේ මේක හොඳයි කියලා. මොකද හේතුව මේ දැන් අර හුලං ගහන එකක් ගත්තාම ඒක සමහරක් වෙලාවට මොන හරි ඇනිලා ගලක් හරි ඇනිලා හුලං ගියොත් ඊට පස්සේ ඒක පිම්බෙන්නේ නැහනේ. ඒකට ඊට වඩා මේක හොඳයි කියලා තියෙනවා. මේක යන්න කලින් මේ දිගාරින්න කියලා කිව්වා. දැන් අපි දිගෑරලා බලමු නේ කොච්චර ලොකුද කියලා. මේ විදිහට රැප් කරලා තියෙන්නේ හොඳට. රැප් කරලා තියෙනවා. ඊට පස්සේ මෙන්න මේ කප් දෙක ගලවලා මේක දිගාරින්න කියලා කිව්වා. මේ සයිස් එකට තියෙනවා. දෙන්නෙකුට නම් හොඳටම ඇති. දෙන්නෙකුට නෙමෙයි මේකේ මේ තුන් දෙනෙකුට උනන් නිදා ගන්න පුළුවන්. හොඳ මෙට් එකක්. මේකේ මෙන්න මේ විදිහට තමයි සක්ෂන් කප්ස් තියෙන්නේ. මේක ඇරියට පස්සේ මෙයා ඔයගොල්ලෝ දැනෙන ඇති සද්ද මෙයා මේ උලන් උරා ගන්නවා. මේක අපි දාලා තියෙනවා ටිකක් හොඳට පිම්බෙන්නේ. ඊට පස්සේ කොහොම හරි බෑග් එකට දාගන්න බැරනවා. තරගෙන යන්න පුළුවන් නේ. ඊළඟට ගත්තා ටෙන්ට් එක. මේක Genesis 4V කියලා ටෙන්ට් එකක්. 4 දෙනෙකුට නිදා ගන්න පුළුවන් ටෙන්ට් එකක්. මේකට උනා $120ක්. මේ ටෙන්ට් එක ගහපුවාම මෙන්න මේ විදිහට එන්න ඕනේ. අපි try කරනවා මේ විදිහට ගන්න කොහොම හරි. ඔයගොල්ලන්ට පෙන්නන්න ටෙන්ට් එක ගහලා කොහොමද මේ අපේ ඒ කියන්නේ මේ විදිහට මෙනවද සහ මොනවද අවශ්‍ය දේවල් ටික කියලා අපි තාම මොකොත් ඒ ගැන දන්නේ නැහැ. ඊට පස්සේ ගත්තා මේ වගේ මේසයක්. මේකට වුණා $49ක්. මේක දිගාරින්න පුළුවන්. අපිට දැන් අර අපි ගත්ත කිචන් එකේ උයන්න දේවල් ටික මේකේ තියාගන්න පුළුවන්. ඊට මේසේ දිගෑරියට පස්සේ තියෙන විදිහ මේ ඊට පස්සේ තව අපි ගත්තා කුකින් සෙට් එකක්.
මේක නම් ටිකක් ගණන් මේක ඩොලර් 59ක් වුණා. මේකේ තියනවා කියනවා කෑලි 11ක්. බලමු මොනවද තියෙන්නේ කියලා. අර අපි ලංකාවේ දවස්වල තිබ්බේ ඒ වගේ කේස් එකක් තියෙනවා. ඊට පස්සේ වතුර උණු කරන්න තියෙනවා. කේතලයක් වගේ එකක්. කෝප්ප දෙකක් තියෙනවා. මේ කෝප්ප 4ක් තියෙනවා. ඊට පස්සේ තියෙනවා බත්තු යන්න හරි වතුර උණු කරනවා වගේ ටිකක් ලොකු මේ එකක්. මේකේ බත්තු වෙන්න පුළුවන් නේ. මේකේ බත්තු යන්න පුළුවන්. එකයි කියන්නේ. ඒක පෙන්න්නේ නැහැ. පහත් කරන්න තව. දැන් කියන්න. පහත් කරන්න. මේකේ බත්තු යන්න පුළුවන්. ඊට පස්සේ තව තියෙනවා මෙතන තියන් කියන්නේ. අනේ. සොසේජස් වගේ වහු පුසන්න. අන්නේ. එතකොට කැතයි. හා. හරි. සොසේජස් වගේ බදින්න පුළුවන් එකක්. මේ තියෙනවා. තියෙනවා සාස් පාන් එකක්. සොසේජස් හරි බිත්තරයක් ඔම්ලට් දාගන්න පුළුවන්. ප්‍රශ්නේ තියෙන්නේ මේක මේ මිටත් එක්ක මේ රත් වෙන්න පුළුවන්. මේකට මොකක් හරි කරගන්න වෙනවා. ඊට පස්සේ වතුර උණු කරන්න තියෙනවා. මේකත් ඒ විදිහට හැන්ඩල් එක තියෙනවා. ඊට පස්සේ තව මේ එකක් තියෙනවා. ඒකේ බත්තු යන්න පුළුවන්. ඒක වහන්න පියනක් තියෙනවා. කෝප්ප 4ක් තියෙනවා. ඊට පස්සේ තියෙනවා පිකන් 4ක්. ඉතින් සේරම් මෙටල් තියෙනවා තියෙන්නේ. මේගොල්ලෝ කියනවා මේක මේ ගෑරන්ට් කරනවා කියලා කියනවා. ඇනිමල් කුක්වෙයා ප්‍රීමියම් ක්වොලිටි කියලා. ඔන්න ඔය බට් එක තමයි අපි අද ගත්තේ. කප් එක උත් වෙන්න. කො කප් එක. මේ තියෙන කෝප්පේ. ඒක නම් මරු. මෙහෙම බොන්න තියෙන්නේ තේ එකක් උදේට හදාගෙන බොන්න පුළුවන්. සේරම මේ මෙටල්. ඔය ටික තමයි අපි ගත්තේ. තව මොනවද ඕනේ කියලා ආයෙ කල්පනා කරලා බලන්න ඕනේ. ඔයලා කාලෙදින් ගිහිල්ලා එන්න තියෙන්නේ. අපි ඔයගොල්ලන්ට වීඩියෝ එකක් කරන්නම් එහෙදි කොහොමද කැම්ප් එකේ සීන් එක කියලා. එහෙනම් අලුත් වීඩියෝ එකකින් ආයෙත් හම්බෙමු. අපේ කැම්පින් ජර්නි එක තමයි ඔයගොල්ලන්ට ඊළඟට අපි ඉස්සරහදී පෙන්වන්න යන්නේ. මොකද අපිත් මේ ෆස්ට් ටයිම් මම අර ඉස්සලා කිව්වා වගේ ෆස්ට් ටයිම් මමගේ වයිෆ් කෙයි අපි දෙන්නගෙම මොකද ලංකාවේදී වැඩත් එක්ක යන්න බැරුණා. මෙහෙදි මේ දවස් ටිකේ පොඩි ප්‍රී එකක් තියෙනවා. ඒත් එක මේ සමයක හොඳ සමයක මේ අවුරුද්දේ සෙට් වෙලා තියෙන්නේ. හොඳටම අවුවයි. අපි ඔයගොල්ලන්ට ගිහිල්ලා පෙන්නන්නම් අපේ එක්ස්පීරියන්ස් එක. අපිත් එක්කම එකතු වෙලා ඉන්න.